ආයිබෝවන් යාළුවනේ අද පාඩමෙන් අපි බලමු ඇඳුමක සයිඩ් ඕපන් එකක් මසා ගන්න ආකාරය. බලන්න මේ විදිහට අපිට සල්වර් টොප් එකකට බ්ලවුස් එකකට සාමාන්‍ය টොප් එකකට එහෙම සයිඩ් ඕපන් එකක් මහලා මේ විදිහට ඔයාලට වාටිය නවල මසා ගන්න පුළුවන්. මුලින්ම අපි බලමු සාමාන්‍ය විදිහට ඕපන් එකක් කොහොමද මසා ගන්නේ කියලා. මේ විදිහට මේ අපි හිතමු මේ ටික අංශය කියලා. ඉතින් යාළුවනේ Mahum City with ප්‍රදීපනි YouTube channel එක subscribe කරන්න. ඒ වගේම පහත තියෙන bell icon එක click කරන්න. මගේ අලුත්ම videos වල notification ලබා ගන්න පුළුවන්. Mahum සම්බන්ධව ඔයාලට දැනගත යුතු දේවල් comment කරන්න. බලන්න මේ විදිහට අපිට සල්වර් টොප් එකකට බ්ලවුස් එකකට සාමාන්‍ය টොප් එකකට එහෙම සයිඩ් ඕපන් එකක් මහලා මේ විදිහට ඔයාලට වාටිය නවල මසා ගන්න පුළුවන්. මේ අපි සාමාන්‍ය විදිහට ඕපන් එකක් මසා ගන්න ආකාරය. දැන් අපි බලමු තවත් විදිහකට සයිඩ් ඕපන් එකක් මසා ගන්න ආකාරය. අංශයට අඩු මැහුම් වාසි ප්‍රමාණයකින් අංශය මසා ගන්න ඇඳුම් වලට මේ විදිහට ඔයාලට විවරයක් මසා ගන්න පුළුවන්. ඕපන් එක මේ විදිහට ඔයාලට මසා ගන්න පුළුවන්. මේ විදිහට ඕපන් එකට අවශ්‍ය ප්‍රමාණය ඉහළට ලකුණු කරලා
අංශයට අඩු මැහුම් වාසි ප්‍රමාණයක් තියලා මසා ගන්න ඇඳුම්වලදී ඕපන් එක වහන්න මේ විදිහට පිටතින් මැහුම් වාසි අඟල් භාගයක් තියලා තමයි අපි ඇඳුම කපා ගන්න ඕන. දැන් අපි බලමු මේක මසා ගන්න ආකාරය. ගොඩක් දුරට බොයිස්ලාගේ ෂර්ට්ස් මහද්දී මේ විදිහට තමයි අපිට සයිඩ් ඕපන් එකට මැහුම් වාසි තියන්න ඕන. අංශයට අඩු මැහුම් වාසි ප්‍රමාණයකින් අංශය මසා ගන්න ඇඳුම් වලට මේ විදිහට ඔයාලට විවරයක් මසා ගන්න පුළුවන්. ඕපන් එක මේ විදිහට ඔයාලට මසා ගන්න පුළුවන්. දැන් අපි බලමු තවත් විදිහකට සයිඩ් ඕපන් එකක් මසා ගන්න ආකාරය. මේ විදිහට පයිපින් හෝ කෝඩ් කරලා අපිට ඕපන් එකක් සයිඩ් ඕපන් එකක් මසා ගන්න පුළුවන්.
මේ විදිහට පයිපින් හෝ කෝඩ් කරලා අපිට ඕපන් එකක් සයිඩ් ඕපන් එකක් මසා ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට පයිපින් පැටියක් කපලා හදා ගන්න පුළුවන් ඇඳුමට ගැලපෙන පාටකින්ම. එහෙම නැත්නම් ඇඳුමට ගැලපෙන පාටින්ම මේ කෝඩ් එක ඔයාලා තෝරගන්න. ඉතින් යාළුවනේ Mahum City with ප්‍රදීපනි YouTube channel එක subscribe කරන්න. ඒ වගේම පහත තියෙන bell icon එක click කරන්න. මගේ අලුත්ම videos වල notification ලබා ගන්න පුළුවන්. Mahum සම්බන්ධව ඔයාලට දැනගත යුතු දේවල් comment කරන්න. ඉතින් යාළුවනේ තවත් මේ වගේ අලුත් video එකකින් හමු වෙමු. ඒ වගේම මගේ Facebook, Instagram page එකත් follow කරන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. ස්තුතියි.